බුද්ධිමත් පුද්ගලයෙක් බව ඔබගෙන් බොහෝ දෙනෙකු නොදැන සිටිය හැකිය. ඔබ එක් ලකුණක් තබාගෙන ඔබ බුද්ධිමතෙකු නොවේ කියා උපකල්පනය නොකරන්න. සෑම විෂයන්ගෙන්ම 100ට 100ක් ලකුණු ගන්නම් විතරක් බුද්ධිමතුන් නොවේ. නමුත් එක් සත්‍ය කාරණයක් තිබේ. පොත් කියවීමෙන් ඔබට බුද්ධිමතෙකු විය හැකිය. නමුත් ඒ පිළිබඳ මෙම වීඩියෝවෙන් ඔබට පවසන්නට යන්නේ නැත. වසර කිහිපයකට පෙර විද්‍යාඥයින් බුද්ධිමත් පුද්ගලයන් සතුව තිබෙන ලකුණු හා කරුණු පරීක්ෂණ පවත්වා ඇත. අද මම ඔබට කියන්නට යන්නේ එම බුද්ධිමත් පුද්ගලයන් සතුව ඇති ලකුණු සහ කරුණු 10 ගැනයි. මේ වීඩියෝව සම්පූර්ණයෙන් ටිකක්වත් ස්කිප් නොකර බලන්න. එතකොට තමයි ඔබට ඔබ බුද්ධිමතෙකුද යන්න දැනගැනීමට හැකියාව තියෙන්නේ. මෙම ලකුණු හෝ කරුණු 10න් එකක්වත් ඔබට ගැලපෙනවා නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් කරන්න. අංක 10. Staying up late. ප්‍රමාද වී නින්දට යෑම. ඔබ ප්‍රමාද වී නිදි යනවා නම් ඔබට මාගෙන් සුබ පැතුම්. ඔබත් බුද්ධිමත් පුද්ගලයන්ගේ ලැයිස්තුවට ඇතුළත්ය. බුද්ධිමත් පුද්ගලයන් සෑම විටම ප්‍රමාද වී නින්දට යයි. මොකද බුද්ධිමත් පුද්ගලයන්ගේ මොළය හොඳට ක්‍රියාත්මක වන්නේ රාත්‍රී කාලයේදීය. බුද්ධිමතුන් යමක් ඉගෙන ගැනීමට සහ තොරතුරු රැස් කිරීමට යොදවගන්නේ රාත්‍රී කාලයයි. උදාහරණයක් වශයෙන් ස්ටීව් ජොබ්ස්, ඇපල් සමාගමේ නිර්මාතෘ. ඇපල් සමාගමේ නිර්මාතෘ යමක් ඉගෙන ගැනීමට නම් රාත්‍රී කාලයේ යොදා ගනී. තෝමස් අල්වා එඩිසන්. ඔබ දන්නවාද? තෝමස් අල්වා එඩිසන් තොරතුරු රැස් කිරීමට සහ ඉගෙන ගැනීමට රාත්‍රී කාලයේ යොදා ගනී. අංක 2. කම්මැලිකම. විද්‍යාඥයින් අත්හදා බැලීමකින් සොයාගෙන තිබෙනවා කම්මැලි පුද්ගලයන් ඉතා බුද්ධිමත් බව. එම හේතුවෙන් ඔබට කම්මැලි වෙන්න කියා පැවසුවේ නැත. නමුත් එයට සයන්ටිෆික් එක්ස්ප්ලනේෂන් එකක් තිබේ. ඔබ ගන්නා ආහාරවල ශක්තියෙන් 120%ක්ම මොළේ පරිභෝජනය කරයි. නමුත් විද්‍යාඥයින් පවසන්නේ සාමාන්‍ය මිනිසෙකුගේ මොළයට වඩා බුද්ධිමතෙකුගේ මොළයට වැඩි ශක්තියක් ලැබීමෙන් ඔහු කම්මැලි වෙන බවයි. බුද්ධිමතෙකුගේ මොළය යම් දෙයක් කිරීමට පෙර එයට කෙටි මඟක් සොයාගෙන තමයි වැඩේ ආරම්භ කරන්නේ. උදාහරණයක් වශයෙන් ගත්තොත් රිමෝට් එක. ඔබට සැරින් සැරේ රූපවාහිනිය ළඟට ගිහින් channel මාරු කරනවා වෙනුවට මෙයින් ඔබට එක තැනම වාඩි වී channel මාරු කිරීමට හැකියාව තියෙනවා. මේ වගේ දේවල් සිතන්නට හා කරන්නට පුළුවන් බුද්ධිමතුන්ට පමණයි. අංක 8. යමක් සඳහා ඇබ්බැහි වීම. යමක් සඳහා ඇබ්බැහි වන්නේ අපේ මොළයෙන් මුදා හරින ඩෝපමයින් කෙමිකල් මගින්. බුද්ධිමතෙකුගේ මොළය ඉතා වේගයෙන් වැඩ කරන නිසා ඩෝපමයින් කෙමිකල් විශාල ප්‍රමාණයක් මුදා හැරේ. එයාලා යම් දෙයකට ඇබ්බැහි වුණා නම් වැඩියෙන් ඇබ්බැහි වෙනවා. මේට උදාහරණයක් වශයෙන් මොබයිල් ෆෝන්ස්, ප්ලේයින් ගේම්ස්, ඒ වගේ දේවල්ය. අංක 7. සෝෂියල්. මෙයාලා වැඩි දිනෙක සමග කතා කිරීමට හා ආශ්‍රය කිරීමට යන්නේ නැත. මෙයාලා බලන්නේ වැඩිපුරම තනියෙන් කාලය ගත කිරීමටයි. සෑම විටම බුද්ධිමතුන් අන් අය සිතනවා වාගේ සිතන්නේ නැත. අන් අයට වඩා වෙනස් විදියකටයි සිතන්නේ. එම නිසා එයාලා සාමාන්‍ය මිනිසුන් සමාජයේ සිටිනවා වාගේ ඉන්නේ නැත. එම නිසා තමයි මෙයාලා අඩු සමාජ ආශ්‍රයකින් ඉන්නේ. අංක 6. urge for new things and travel. ඔබටත් ගොඩක් ගමන් බිමන් යාමට සහ සංචාරය කිරීමට කැමතිද? ඔබට මාගෙන් සුබ පැතුම්. එහෙනම් ඔබත් බුද්ධිමතෙක්. බුද්ධිමතුන් සෑම විටම නව ස්ථාන කරා සංචාරය කරයි සහ අලුත් දේවල් පිළිබඳව ඉගෙන ගන්න. සෑම විටම බුද්ධිමතුන් අලුත් දේවල් සහ අලුත් තොරතුරු රැස් කර කාලය ගත කරයි. උදාහරණයක් වශයෙන් ගත්තොත් ඔබ මේ වීඩියෝ නරඹන්නේ කුමක් සඳහාද? නව තොරතුරු දැන ගැනීමට නේද? බුද්ධිමතුන් ඔබ වගේ තොරතුරු දැන ගැනීමට ආසාවෙන් සිටී. අංක 5. thinking before sleep. නින්දට පෙර සිටීම. නිදා ගැනීමට පෙර වැඩි වේලාවක් කුමක් හෝ දෙයක් සිතාගෙන ඉඳලාද නින්දට යන්නේ? අද මොනවද වුනේ, හෙට මොනවද වෙන්නේ කියලා ඔබත් සිතනවාද? නැතිනම් මගේ අනාගතේ මොනවා වෙයිදෝ කියලා සිතනවාද? එහෙනම් ඔබත් ශ්‍රේෂ්ඨ බුද්ධිමතෙක්. මොකද බුද්ධිමතෙකුගේ මොළය එය සිතන්නට කියයි. බුද්ධිමතෙකුගේ මොළය ඕනෑම ප්‍රශ්නයකදී එය ලේසියෙන් විසඳන්නට සංඥා ලබා දෙයි. සාමාන්‍ය මිනිසුන් මෙය ගැන සිතන්නට යන්නේ නැත. නමුත් බුද්ධිමතුන් මෙය ගැන සෑම විටම සිතාගෙන සිටී. අංක 4. විවිධ දේවල් ගැන තිබෙන කුතුහලය. සාමාන්‍ය මිනිස්සු අලුත් දේවල් දැන ගැනීමට උනන්දුවක් දක්වන්නේ නැත. නමුත් බුද්ධිමතුන් අලුත් දේවල් පිළිබඳ දැන ගැනීමට උනන්දුවෙන් සිටී. මොකද එයාලගේ මොළයේ අධිකව තිබෙන නියුරෝන් නිසා. එමගින් එයාලට ඕනෑම තොරතුරක් ගබඩා කර සිටීමට හැකියාව තියෙනවා. අංක 2. blue eyes. ලෝකයේ කෝටි 700ක ජනගහනයෙන් 100න් 8කට පමණක් නිල් ඇස් ඇති බව ඔයාලටම දන්නවා ඇති. නිල් ඇස් ඇති අය බුද්ධිමත් බව බොහෝ පර්යේෂණ වලින් පෙනී යයි. අංක 1. nail sign. නියපොතු ලකුණ. අපට ඇඟිල්ලේ මේ වගේ සලකුණක් ඇති අයට ඔහුගේ බුද්ධිමත් භාවයට සීමාවක් නැත. ඔහු ඊටා බුද්ධිමත්ය. සලකුණ සුදු වන තරමටම ඔවුන් බුද්ධිමත් වේ. මේ වගේ සලකුණු වැඩි දෙනෙක් ගාව නැත. නමුත් මේ ඊස්ටර්න් කන්ට්‍රීස් වල හුඟක් අය ගාව තියෙනවා. උදාහරණ වශයෙන් ශ්‍රී ලංකාව, ඉන්දියාව, පාකිස්තානය. මේ වගේ පැතිවල මෙම සලකුණු ඇති පුද්ගලයන් වැඩි ප්‍රමාණයක් වාසය කරන බව විද්‍යාඥයින් පවසනවා.
මම අද කියා දුන්නු කරුණු 10න් එකක් හෝ ඔබට තියෙයි නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් කරන්න. මේ වගේ අලුත් තොරතුරු ඔබ ගාවටම ගෙන්වා ගැනීමට නම් මගේ channel එක අනිවාර්යෙන් subscribe කරන්න. ඔබ මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න, share කරන්න. ඔබට මේ වගේ රසවත් වීඩියෝස් නරඹන්නට ඕන නම් අනිවාර්යෙන් everything sinhalen YouTube channel එක subscribe කරලා තියාගන්න. Thank you. ඔබට සුබ දවසක්.